Hi everyone. අද දවසේ මේගොල්ලෝ එකතු කරගෙන ඉංග්‍රීසි කතා කරද්දී මේ පොඩි වචනේ භාවිතා කරලා කොහොමද කතා කරන්න කියලායි පෙන්වන්න හදන්නේ. ඉතින් මම මේ වෙලාවේ පාවිච්චි කරන්නේ well කියන වචනය. well කියන්නේ හොඳින් කියන අර්ථයෙන් දෙන වචනයක්. හොඳයි කියන්න පාවිච්චි කරන්නේ good. ඒ නිසා මේකට ly දාලා goodly කියලා කිව්වොත් හරි කියලා හිතනවා. ඇත්තටම මෙහෙම හිතන්නේ ආධුනික මට්ටමේ ඉංග්‍රීසි ඉගෙන ගනිමින් ඉන්න අය. ඉතින් මම මේ වැඩසටහන කරන්නේ ඒගොල්ලන්ට යහපතක් වෙන්න, වැඩිම ප්‍රයෝජනයක් ලබා ගන්න. ඉතින් ඇත්තටම අපි හිම වචනයක් කියන්නේ නැහැ. මොකද භාෂාව හිම එකක් නැහැ. ඒ වෙනුවට අපි පාවිච්චි කරන්නේ well කියන පදය. ඕගොල්ලෝ දන්නවනේ මේ well කියන වචනේ තේරුම් කිහිපයක් තියෙනවා. ප්‍රධාන වශයෙන් ලිඳට කියන්නේ well. අනිත් එක තමයි හොඳයි, සනීපයි කියන අර්ථය ගන්නටත් well පාවිච්චි කරනවා. නමුත් well පාවිච්චි කරන ප්‍රධාන තවත් අවස්ථාවක් තමයි ක්‍රියා විශේෂණයක් see. අපි මේව හැල්ලක් කියනකොට සමහරට තේරුම් ගන්න අපහසු වෙන්න පුළුවන්, නීරස වෙන්න පුළුවන්. ඒ නිසා අපි මෙන්න මේ වගේ උදාහරණ වාක්‍ය වලින් කතා කරමු. හොඳින් සෝදන්න. කොහොමද කියන්නේ සිතෝ? Wash well. Wash well. Wash well. හොඳින් නිදා ගන්න. අශාන් කොහොමද කියන්නේ? Sleep well. Sleep well. Sleep well. හොඳට අතු ගන්න. Sweep well. Sweep well. Sweep well. හොඳින් හදන්න. Make well. Make well. හොඳින් වැඩ කරන්න කියලා කොහොමද කියන්නේ අශා? Work well. Work well. ඉතින් දැන් පේනව නේද මේ ක්‍රියා විශේෂණ පදයේ adverb එක භාවිතා කරලා අපිට ඕන තරම් කතා කරන්න පුළුවන්. අවශ්‍ය වෙන්නේ අවශ්‍යතාවයේ උවමනාව තියෙන්න ඕනේ. අහලා තියෙනවද මෙහෙම දෙයක්? Little drops of water, little grains of sand make the mighty ocean and the pleasant land. Little drops of water කියන්නේ කුඩා කුඩා වතුර බිඳු. Little grains of sand කුඩා වැලි කැට. දැන් grains කියන්නේ ධාන්‍යනේ. ඒ වුණාට බලන්න මේකෙන් ඉගෙන ගන්න තියෙන කුඩා කුඩා දේවල් ගොඩක්ම තියෙනවා. grain කියන්නේ ධාන්‍ය. නමුත් මෙතන grains of sand කියන්නේ වැලි කැට. එහෙනම් සීනි කැට වලට මොකක්ද කියන්නේ? grains of sugar. හොඳයි. මම පාඩම දීර්ඝ වෙන නිසා මෙහි මූලික අර්ථය විතරක් කියන්න. Little drops of water කුඩා ජල බිඳු, little grains of sand කුඩා වැලි කැට. Make the mighty ocean and the pleasant land. Make the mighty ocean මහා සාගරය නිර්මාණය කරනවා. මේ කුඩා ජල බිඳු එකතු වෙලා කුඩා දිය පාරවල් ඇලදොල පිරලා ගිහිල්ලා ගංගාවට වැටිලා විශාල මහ මුහුදක් නිර්මාණය වෙනවා. ඒ වගේම මහා රම්‍ය භූමිය නිර්මාණය වෙනවා. Make the pleasant land. Pleasant කියන්නේ රම්‍ය, මනරම් භූමිය නිර්මාණය වෙනවා. Thus the little minutes humble though they be. විනාඩිය කියන්නේ සලකා බලන්න ඕන කාරණාවක් නෙවෙයිනේ. බොහොම සරල දෙයක් නේ. නමුත් බලන්න විනාඩි ගණන් එකතු වෙලා පැය නිර්මාණය වෙනවා. පැය ගණන් එකතු වෙලා දවස් නිර්මාණය වෙනවා. සති නිර්මාණය වෙනවා. ඊට පස්සේ අවුරුදු නිර්මාණය වෙලා මේ සර්වකාලික අවුරුදු 100,000 ගණනක් දේ ගැන කතා කරන්නේ අන්නේ විනාඩියෙන් පටන් ගත්ත දේවල්. Little deeds of kindness, little words of love. Little deeds කුඩා කුඩා ක්‍රියාවන්. කරුණාව දයාව හැඟෙන කුඩා කුඩා ක්‍රියාවන්. Little words of love. ආදරේ ප්‍රකාශ කරන චූටි වචන පොඩි වදන්. Make our earth and Eden like the heaven above. උඩ තියෙන දිව්‍ය ලෝකයේ වගේ වෙනවා. ඒ වගේ මේ පොඩි පොඩි දේවල් වල වැදගත්කම තමයි මේ තුලින් කියවෙන්නේ. ඉතින් මම අද පාඩමටත් ඒක ඇදලා ගත්තේ අපි කතා කළේ පොඩි වචනයක්. well හොඳින් කියන අර්ථය ගන්නටයි අපි ඔක පාවිච්චි කළේ. මතකද? learn well හොඳින් ඉගෙන ගන්න. practice well හොඳින් පුහුණු වෙන්න. ඔන්න ඊට අවස්ථාව දැන් ඔයාලට තියෙනවා. අපි අපේ group එකේ ඉන්න යොහානිට ආරාධනා කරමු. ඕක ටිකක් කියන්න අහගෙන ඉන්න පුළුවන් වෙන විදිහට කියලා. Little drops of water, little grains of sand, make the mighty ocean and the pleasant land. Little drops of water, little grains of sand, make the mighty ocean and the pleasant land. Thus the little minutes, humble though they be, make the mighty ages of eternity. Thus the little minutes, humble though they be, make the mighty ages of eternity.
Little drops of water, little grains of sand, make the mighty ocean and the pleasant land. Little deeds of kindness, little words of love, make our earth and Eden like the heaven above. Little deeds of kindness, little words of love, make our earth and Eden like the heaven above. Little drops of water, little grains of sand, make the mighty ocean and the pleasant land. Thank you. ළමයින්ට සහ වැඩිහිටියන්ට ව්‍යාකරණානුකූලව ඉංග්‍රීසි කතා කිරීම පුහුණුව කරනවා ඔන්ලයින් ක්ලාසස් ලෙස. එක කණ්ඩායමකට බඳ උගන්වන්නේ සිසුන් 10 දෙනෙක් පමණයි. මාසෙකට පැය 8ක් උගන්වනවා. මාසික ගාස්තුව ළමයින්ට නම් රුපියල් 2000ක් විතරයි. වැඩිහිටියන්ට රුපියල් 3000ක් විතරයි. දැන් මේක බැලු බැලමට ලොකු මුදලක් වගේ පේනවා. ඔයාම කල්පනා කරලා බලන්න කණ්ඩායමකට ඉන්නේ 10 දෙනෙක් පමණයි. එතකොට විතරයි පුහුණු වෙන්න අවස්ථාව තියෙන්නේ. පුහුණු වුණොත් විතරයි ඉංග්‍රීසි කතා කරන්න පුළුවන් වෙන්නේ. කණ්ඩායමකට එකතු වෙන්න අපහසු නම් ඒ සඳහා වෙලාවක් නැත්නම් Tamanට පහසු වෙලාවක් සූදානම් කරගන්න පුළුවන් මාත් එක්ක කතා කරගෙන. මාසෙකට පැය 6ක් ප්‍රැක්ටිස් කරනවා රුපියල් 10000ක් පමණයි පන්ති ගාස්තුව වෙන්නේ. දැන් අපි කතා කරන්නේ නේවාසික කණ්ඩායම් පන්ති ගැන. සාමාන්‍ය පෙළ විභාගයෙන් පසුව උසස් පෙළ විභාගයෙන් පසුව එහෙමත් නැත්නම් වැඩිහිටියන්ට මේ පාඨමාලාවට සම්බන්ධ වෙන්න පුළුවන්. ඒත් එක කණ්ඩායමකට බඳ උගන්නේ 10 දෙනෙක් විතරයි. මේකයි විශේෂත්වය. කණ්ඩායමේ පිරිස අඩු වෙනකොට ඔයාට පුහුණු වෙන්න ලැබෙන පැය ගණන අවස්ථාව වැඩි. එහෙමනම් ඔබට නියත වශයෙන්ම ඉංග්‍රීසි කතා කරන්න පුළුවන්. මේ පන්තියේ විශේෂතා ගොඩක් තියෙනවා. ව්‍යාකරණ සමග කතා පුහුණුව දවසකට පැය 10ක්ම සිදු කරනවා. එහෙනම් හිතා ගන්න පුළුවන් නේද කොයිතරම් ප්‍රමාණයක් පුහුණු වෙන්න ඔබට අවස්ථාව දීලා තියෙනවද කියලා. ආහාර පාන සමග නවාතැන් පහසුකම් සපයනවා. සම්පූර්ණ පාඨමාලා ගාස්තුව රුපියල් 75000ක් පමණයි. මේ ගාස්තුව කියනකොට මේක ලොකු මුදලක් විදියට ඔයාට පේනවා. නමුත් අතිශයින්ම ප්‍රායෝගික වෙන්න. යථාර්ථයේ තේරුම් ගන්න. 75000 බෙදලා බලන්න දින 45යි. දිනකට ඔබ වැය කරන්නේ 1666ක් පමණයි. කන්න බොන්න අවස්ථාව ලැබෙනවා. ඉනුම් හිටුම් ලැබෙනවා. දවසකට පැය 10ක් ඉංග්‍රීසි කතා කරන්න පුහුණු කරනවා. දැන්වත් ඔබ ප්‍රඥාව අවදි කරගත යුතුයි. දැන්වත් ඔබ යථාර්ථයේ තේරුම් ගත යුතුයි. එහෙමනම් ඔයාගේ සැබෑ උවමනාව සැබෑ කැමැත්ත ඉංග්‍රීසි කතා කරන්න නම් ඔබ නියත වශයෙන්ම ඉංග්‍රීසි කතාව පුහුණු විය යුතුයි. ඔයාට තාමත් ඉංග්‍රීසි කතා කරන්න බැරි නම් වරද තියෙන්නේ ඔයාගේ අතේමයි. ඔයා හරි දේ හරි විදිහට තෝරගන්න දන්නේ නැතිකම නිසායි. මේක කිව්වට අමනාප වෙන්න එපා. නමුත් මේක නෙමෙයිද සත්‍ය. ඔබ ඉගෙන ගන්න ක්‍රමය වෙනස් කරන්න. ඔබට සුදුසුම පන්තියකට සහභාගී වෙන්න තරම් ඔබ ප්‍රඥාවන්ත විය යුතුයි. ඔයා මගේ පන්තියට සහභාගී වෙන්න අවශ්‍ය නැහැ. මොන පන්තියට සහභාගී වුණත් හොඳ ගුරුවරයෙකු යටතේ කුඩා කණ්ඩායම් පන්තියකට සහභාගී වුණොත් ඔබට පුහුණු වෙන්න අවස්ථාව වැඩියෙන් ලැබෙනවා නම් ඔයාට අනිවාර්යයෙන්ම ඉංග්‍රීසි කතා කරන්න පුළුවන්. මේක තමයි පරම සත්‍යය. ඔබ එකඟ නම් මා සමග ඔයා මේ වීඩියෝව ඔයාගේ හිත මිතුරන් අතරේ ෂෙයා කරන්න. ඔයා ඊළඟ කණ්ඩායමට එකතු වෙන්න කැමති නම් අපිත් එක්ක 071 011 22 62ට දැන්ම WhatsApp පණිවිඩයක් යොමු කරන්න.